පින්මද පුතුන් සියයක් ලදුවත් නිසරු. ගුණ නැන බෙලෙන් යුතු පුතුමය ඉතා ගරු. එක පුන් සඳින් දුරු වෙයි ලොව ඝන අඳුරු. නෙක තරු රැසින් එලෙසම නොම වේය දුරු. ඔන්න දැන් දුවල පුතාලගෙන් සීයා ප්‍රශ්නයක් අහනවා. මේ කවි පේළි හතර ඇත්තේ මොන කවි පොතේද? බොහෝම ලේසි ප්‍රශ්නයක්. සීයාගෙන් තෑගි තුනක්. ඔන්න එහෙනම් දුවල පුතාලා මේ කවිය දන්නවා නම් පහත සඳහන් ලිපිනයට එවන්න ඕන. මෙම කවියෙන් කියවෙන්නේ නැනවත් එක පුතෙක් උතුම් බව.